අයියේ බස් එක කීයටද ඊළඟ කොළඹට යන මුන් දෙන්න මෙහෙම යවන්න වාහනේට නම් ගන්න බෑ බලන්න නේද කරන්න දෙන්නේ නැහැ ඔන්න යාළුවනේ දැන් තමයි අපි කබරගල නගින්න හදන්නේ. තාම පල්ලෙහා ඉන්නේ. පටේ මාර ලස්සනයිනේ. පට්ටම ලස්සනයි. පට්ටම සීනරිස් ටිකක් තියෙන්නේ. අපි එනකොට දියඇලි තිබුණා. ඊට පස්සේ මාර ලස්සන කඳු ටිකක් තිබුණා. අනිවාර්යයෙන්. ඒක ඔයගොල්ලෝ බලන්න. අපි මේ පාර අයිනේ තිබ්බ දියඇලි වීඩියෝ කරා. ඇත්තටම ලස්සනයි. මොකද තත්ත්වේ? මේ තමයි මේ මගේ තේවත්ත වනජීවි මහත්තයා. ඔයාලා එනවනම් මේ මේක ෆ්‍රී ඔක්කොම. ෆ්‍රීනේ. ඔව් ඒ කියන්නේ කඩන්න පුළුවන්. කඩලා අර යන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. අපි ඇත්තටම ඉන්නේ දැන් මධ්‍යම පළාතේ නුවර දිස්ත්‍රික්කයේ නේද? 12 බාගේ. Hi bro, trip is on eh? Yes bro. මාලිලා trip is on. අපි අද ඇවිල්ලා ඉන්නේ කබරගල කන්ද හයික් කරන්න. කබරගල කියලා කියන්නේ මධ්‍යම පළාතේ තියෙන ලස්සනම view point එකක්. ඒක 12 භාගී කඳු පන්තියේ උසම කන්ද සහ කබරගල කන්දර නැග්ගහම ඕගොල්ලන්ට බලන්න පුළුවන්. වටේටම පේනවා ලංකාවේ ප්‍රධාන සන්ධිස්ථාන කිහිපයක්. එක පැත්තකින් සප්තකන්‍යා කඳු වැටිය, අනිත් පැත්තෙන් බතලේගල, ඊට පස්සේ අම්බුලුවාව සහ ශ්‍රීපාදස්ථානයේ වගේ වැදගත් ස්ථාන කිහිපයක්ම මෙතනට පේනවා. අපිට ගමේ අයියා කෙනෙක් ඉන්නවා උදව් කරනවා. අයියාගේ නම මොකක්ද අයියේ? ජයසේන. ජයසේන අයියා ඉන්නවා යාළුවන්ට ඕන වෙලාවෙ උදව් කරන්න. ඔයගොල්ලෝ කන්ටැක්ට් කරගන්න ආවොත් ජයසේන අයියාගේ ගෙදර වාහන දාන්නත් පුළුවන්. ජයසේන අයියා අපිට සෑහෙන්න උදව් කරනවා මේ ගමනට. මැරිලත් පැයක් ආදරේ ජයසේන අයියේ. මේ වතුර මේ කන්දෙන් දෙන්නේ. ඔව්. කන්දෙන් එන වතුරනේ. අමාලි ෆස්ට් ඒඩ් බොක්ස් එක ගන්න. ෆස්ට් ඒඩ් අමාරුයි. මුන් ඔටුවට වගේ තියෙන බර ටික ඔක්කොම මට කියලා අද්දව ගන්න. වැටෙන්නේ නැද්ද? උඩ උස්ම ගන්න බෑ. තද කරපන්. ට්‍රිප් ඉස්සෝ ගැන පැහැදිලි මල්ලි. තෙරුවන් තරණ. ඒක සර්රයි. traveling is life කියලා ආයි දාන්නේ friends. I love hiking. ඌටර ගානක් නෑ. උඹට මොකදත්? traveling is life කියලා ආපහු දාන්නේ. අසේල. මොකද හිතෙන්නේ මට? මොකද හිතෙන්නේ නෑ. මොකුත් මේ වෙලාව මොකුත් හිතෙන්නේ නෑ බං ඇත්තටම කිව්වොත්. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් අපි ආවා දැන් කබරගලට. මෙතන තමයි අර ගොඩක් ෆේමස් තැන ෆොටෝස් එහෙම ගන්න තැන. මෙතන මේ ෆස්ට් පීක් එකනේ. ෆස්ට් පීක් එක. මෙතන හරියටම පැයක් ගියා අපිට නගින්න. ඇත්තටම අපි ඉන්නේ දැන් වලාකුළු වලට ගොඩක් උඩින්. ඔයගොල්ලෝ පේන්නේ නැති වලාකුළු අපිට වඩා පල්ලෙන් තියෙනවා. මානම ලස්සනයි කියලා වැඩක් නැහැ. ගෙදර ඉඳලා වැඩක් නැහැ. ඕගොල්ලෝ එන්න ඕන මේ බලන්නනේ. ත්‍රිපිස්සෝ. කෝ පේන්නේ නැහනේ. අදන් යන තව පැයක් විතරයිනේ. අනිවාර්යයෙන්. උඩටම යන්න.
හැබැයි මහන්සියක් දැනෙන්නේ නැහැ මොකද මේ උඩ මාර කූල්. ඔව් ක්ලයිමේට් එක. මීදුම් දුමාරයේ සීත හැන්දෑයාමේ සිහින ඇන්ද සානුවේ ආශානතිද මාතෙක්ක තනිව ඉන්න කොළපාට හැලුණු කොළපාට හැලුණු ඇතනින්නයේ ෆ්‍රෙන්ඩ්ස් මීදුම වැඩි වුණා දැන් අපි යනවා උඩට. අපිට ඩ්‍රෝන් ෂොට්ස් ඩ්‍රෝන් ටික එක ගන්න. ඉස්සුවා විතරයි මේ ලෝදයක් පේන්නේ නැහැ නිසා අපි උඩට යනවා. දැන් නම් බිමට පයින්නත් පුළුවන් නේ බා. පේන්නේ නැහැ මොකුත් පේන්නේ නැහැ බයකුත් නැහැ. දැන් අපි කැම්ප් එක ගහන්නේ කබරගල කන්දේ උඩම තැන. ඔව්. මේ ස්ථානේ අපි එතනට යන ගමන් ඉන්නේ. හැබැයි ගොඩක් කට්ටිය කබරගල කියලා මෙතනට ඇවිල්ලා යනවායි. ඔව් උඩටම යන්න. අවුට් යන්න පුළුවන්. Thank you. එහෙනම් ෂොට් එකක් දැම්මා. කෑවා. කෑවා. good night එහෙනම්. එඩ උදේ හම්බෙමු. වට උස තැනක ඉඳගෙන කමු නේ මචං. අපි ඇති නේද? වයින් ගහලා
කොළ පාට හැලුණු ඈතනින් නයේ කොළ පාට හැලුණු ඈතනින් නයේ फ्रेंड्स අපි දැන් කබරගල මුදුනේ පල්ලෙහාට බයින්න හදන්නේ. පල්ලෙහා පීක් එකට යන්නත් ඕනේ. සීතල අඩු නානේ. සීතල ටිකක් අඩු වුණා. ඊයේ රෑ නම් චුට්ටක් වැස්සනේ. අනිවාර්යෙන්. උදේ පාවෙපික හොඳයි නැත්තම් අනාතයි. ඒකට පට්ට නයිට් එකක්. අසෙනවල්ලි. ඇත්තටම අපි ආපු මේ දවස නියමයිනේ. අපි හැබැයි එනකොට උදේ වැස්සා. ඒ වුණාට මේ දවල් වෙද්දී අපි නගින වෙලාවට පෑවුවා. ඊට පස්සේ ඇවිල්ලා උයලා ඔක්කොම කරලා නිදාගත්තට පස්සේ තමයි වැස්සේ. ඊට පස්සේ ආයේ උදේ දැන් වෙනකන් තාම වැස්සේ නෑ. මේ දින්නේ ෆ්‍රෙන්ඩ්ස් කැම්පින් කරන තැන අතනත් කැම්ප් කරන්න පුළුවන්. අර කැලෑ වගේ තියෙන තැන එතන ඇත්තටම හුලං අඩුයි. නමුත් මේ හොඳ view එකක් තියෙන මෙතන නිසා අපි මෙතන කැම්ප් කරා. මේ වගේ ඉතින් අස්කල් යන්න ඕගොල්ලොත් ඉටි කොලයක් ගන්න නැති වෙන්න ඔක්කොම අස් කරා. කැම්ප් එක දැන් අකොල්ල තියෙන්නේ. මොකෝ වෙන්නේ? ෆ්‍රෙන්ඩ්ස් ජීවිතේ මාර එක්ස්පීරියන්ස් එකක් ගත්තා. මම හිතන්නේ උදේ අඩි මීටර් 1500ක් විතර තියෙනවා මෙතන. මීටර් 1500ක් උසයි. මුහුදු මට්ටමේ ඉඳලා ක්ලයිමේට් එක වෙනස් වෙනවා තප්පරෙන් තප්පරේ. ඔව්. ඒ කියන්නේ මීදුම එනවා යනවා. ඒකත් ජීවිතේ මාර විඳීමක්. ඉතින් ඒක බලා ගන්න මෙතනට එන්න ඕනි. ඉතින් අපි පොඩ්ඩක් කියමු දුදේ මේ වටේ මෙතනට ආවම මෙතන විශේෂ වෙන්නේ ෆ්‍රෙන්ඩ්ස් මම කියන්නම්. මේක තමයි 12 භාගයේ කඳු වැටි උසම තැන. ඇත්තටම අර කබරගල කියලා ගොඩාක් වීඩියෝස් ඩොකියුමන්ටරි පෙන්නන මේ ඒ ලෑන්ඩ්මාර්ක් එක තියෙන මෙඩිය පොඩක් පල්ලෙහායින් අපිට මෙතනට ආවම බලා ගන්න පුළුවන් ගම්පල පේනවා. ගම්පල අපිට අම්මුළුවාව පේනවා. ඊට පස්සේ ලංකාවේ උසම කන්ද පේනවා පිදුරුතලාගල. එතන යටින් කොත්මලේ ජලාශය සහ කොත්මලේ මහවැලි චෛත්‍ය පේනවා. යටින් නාවලපිටිය ටවුන් එකත් පේනවා. සමනල කන්ද බොහොම පැහැදිලිව ලස්සනට පේනවා. සප්ත කන්‍යා කඳු වැටිය. ඊට පස්සේ මේ පැත්තෙන් ගත්තම රාසගල කන්ද පේනවා. කිනිහිර කියලාත් කියනවනේ. කිනිහිර කියලාත් කියනවා. එතනත් හොඳ කැම්පින් සයිට් එකක් උදේ. මේ තව දෙයක් කියනවනේ මොබිටෙල් වලට නම් සිග්නල් අඩුයි. මගේ නෝ සර්විස් කියලා වැටලා තිබ්බේ. හැබැයි සමහර ලාවට මේ 4G එනවා. එනවනේ. ඩයලොග් වල පොඩ්ඩක් තියෙනවා. ඩයලොග් වලට තියෙනවා. මෙතනින් පල්ලෙහා ගම්මානයක් තියෙන්නේ. සාමාන්‍යයෙන් අඩි ගානක් උඩ තමයි අපි ඉන්නේ. ඒක නිසා කිසිම වෙලාවක මෙතනින් පල්ලෙහාට කිසිම දෙයක් දාන්න එපා. අනිවාර්යයෙන්. ගල්, වතුර බෝතල්, ප්ලාස්ටික් මොකුත් දාන්න එපා. මේ පේනවනේ දැන් අපි සියල්ල අස් කරලා තියෙන්නේ. ගිනි මැලෙත් නිවලා තියෙන්නේ. අරගෙන ආපු හැමදේම අරගෙන යන්න. කිසිම දෙයක් මෙතන තියලා යන්න බෑ. අනිවාර්ය. ඉතින් මේ මෙතන ලොකේෂන් එකත් අපි දාන්නම් උඩම තැනට ඔයගොල්ලොත් එන්න. පල්ලෙහා ඉඳන් පැය 3ක් විතර යනවා ඉතින් උඩටම නගින්න. කූඩැල්ලොත් ඉන්නවා හැබැයි. චුට්ටයි. වැඩි ගොඩක් නෑ හැබැයි. තව දෙයක් තියෙනවා මේ මෙතන මේ අයිනට යන්න එපා කියලාත් කියන්න ඕනේ අපේ කට්ටියට. මොකද මේ ඒක නම් ඉතින් දන්නවා. එනකොට පොඩ්ඩක් තනකොළ නෑ තනකොළ වල වතුර තියෙනවනේ. තියෙනවා. තනකොළ වල වතුර තියෙනවා. ඒක නිසා ස්ලිප් වෙන්න පුළුවන්. මේ පොඩ්ඩක් ඒවත් පරිස්සමෙන් බලාගෙන. ෆ්‍රෙන්ඩ්ස් අපි සියලු විස්තර ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා බලන්න. එහෙනම් පල්ලෙහාට යන්නේ. ඔව්. හරි. යම් පල්ලෙහාට.
මාල පිරුමා ගැන දැන් නැත්තනේ